අයුබෝවන්. හොඳ මිතුරුකම් කියන ඒවා අපිට ගොඩක් වටිනවා. මිතුරුකමක් කියන්නේ යහපත් මිතුරුකමක් කියන්නේ අපිට බොහෝ දේවල් ලැබෙන තැනක්. ඒ වගේම තමයි රටක් විදිහට ගත්තත් අපිට හිතමිතුරු රටවල් බොහොමයක් තිබෙනවා. ඒ රටවල් වලත් එක්ක ගනුදෙනු කරද්දී අපිට බොහොමයක් යහපත් දේවල් අපේ රටේ සංවර්ධනයට ලැබෙනවා. ඉතින් එහෙම රටක් ගැන සහ එහි අනුස්මරණ අවස්ථාවක් පිළිබඳව තමයි අපි අද දවසේ කතා බහ කරන්නේ. 1949 ඔක්තෝබර් පළවෙනිදා ජයග්‍රහණය කළ චීන විප්ලවයෙන් පස්සේ චීන මහජන සමූහාණ්ඩුව ආරම්භ වෙනවා. මේ වෙද්දී වසර 70ක් සපිරෙනවා. මොකක්ද මේ 70 වසරක් සපිරෙන චීන සමූහාණ්ඩුවයි අපිත් අතරයි තියෙන සම්බන්ධය කියන කාරණාව පිළිබඳව අපි අද දවසේ කතා බහ කරනවා. මේ කතා බහට අපි කැඳෙව්වා ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමේ වත්මන් සභාපතිතුමා නීතිඥ ආනන්ද ගුණතිලක මහත්මයා, ඒ වගේම තමයි එම සංගමේ විධායක මණ්ඩල සභික මාධ්‍යවේදී රතීන්ද්‍ර කුරුවිට මහත්මයාටත් අපි ආරාධනා කළා. ආයුබෝවන්. මං කැමති මුලින්ම සභාපතිතුමා වෙත යොමු වෙන්න. ඇත්තටම දැන් චීන මහජන සමූහාණ්ඩුවත් ශ්‍රී ලාංකේය අපාතරත් තියෙන සම්බන්ධය මොකක්ද? මොකක්ද මේ සම්බන්ධයෙන් අපිට තියෙන වැදගත්කම? අපිට තියෙන මූලික වැදගත්කම රාජතාන්ත්‍රික, ඒ වගේම ආර්ථික සහ වෙනත් ශිෂ්ටවල වර්ධනයක් චීන මහජන සමූහාණ්ඩුව පිහිටවපු අවස්ථාවෙන් පසු, විශේෂයෙන්ම ශ්‍රී ලංකාවයි චීනය අතර වාණිජ සහ රාජතාන්ත්‍රික සම්බන්ධතා ගොඩනැගුණයින් පස්සේ වර්ධනය වෙලා ගියා. අපි ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමයේ 1950 පටන් ගත්තේ. ඒ කියන්නේ චීන මහජන සමූහාණ්ඩුව පිහිටවල අවුරුද්දක් තුල ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමය ආරම්භ කළා. ඒ ආරම්භ කරන්න හේතුනේ අවුරුද්දක් තුල මූලික වශයෙන් ඒ චීනෙන් ලැබෙන ආධාර හරි ඒ වගේ කාරණා උඩ නෙවෙයි. නමුත් චීන මහජන සමූහාණ්ඩුව ගොඩනැගීමට හේතු පූත වෙච්ච චීන විප්ලවය පිළිබඳ ඒ කාලේ මේ රටේ වාමාංශික ව්‍යාපාරයේ නායකයෝ ඒ ව්‍යාපාරය තුළ තිබිච්ච ගෞරවය නිසා ඒ ගෞරවයේ ප්‍රතිබිම්බයක් වශයෙන් අපේ ජනතාවට චීන ජනතාව සම්බන්ධයෙන් කරුණු කියා දෙන්න ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගම 1950 පටන් ගත්තා. ඊට පස්සේ 52 ප්‍රතිසංවිධානය වුණා. ඉතින් මේ අවුරුද්දේ අපි දැන් අපේ සංගමයටත් අවුරුදු 69 සපිරන අවස්ථාවේදී අපිලා තියෙනකොට අපි හැම අවුරුද්දක මේ මුළු කාලය තුළම චීන මහජන සමූහාණ්ඩුවේ මේ ජාතික දිනය නැත්නම් චීන විප්ලවයේ සැමරුම් දිනය අපි සමරාගෙන යනවා. පළවෙනි සැමරුම අපි කරලා තියෙන 1952. ඉතින් මේ සැමරුම අපි පවත්වනවා කිංස්බරි හෝටලේ. ඒකට ලංකාවේ රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් කතානායකතුමාත්, විපස්සනායකතුමාත්, ඒ වගේම දිනේෂ් මුණවදන මහත්මයා සහ ඩී ගුණසේකර මහත්මයාත් කතා කරන්න එනවා. චීන තානාපතිතුමා චීන මහජන සමූහාණ්ඩුව වෙනුවෙන් මේ සාකච්ඡාවට එනවා. ඒ අවස්ථාවේ අපි තව කාරණාවක් කරනවා. මේ සැමරුම් උත්සවයට අමතරව අපි අපේ සංගමයේ හිටපු නායකයන් 3 දෙනෙක් අනුස්මරණය කරනවා හේතු පාට කියලා. ඒ පළමුවෙන් අපේ ආරම්භක සභාපතිනියයි වෙච්ච එවකට පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක් වෙලා හිටපු කුසුමා ගුණවර්ධන මැතිණිය. දෙවනුව අපේ සංගමේ 3 වෙනි සභාපති වෙච්ච සහ චීනයට ගිය ලංකාවෙන් පළවෙනි තානාපති වෙච්ච චීනේ ඉඳහසත් අපේ ඉඳහසත් පස්සේ ඉල්මට්ටි පෙරේරා මහතා. ඒ අරින්න අපේ සංගමේ ඉතාම ශ්‍රේෂ්ඨ කාර්යයක් කරපු උපසභාපති වෝල්ඩ් ශ්‍රීවර්ධන මහත්මයා. ඒ 3 දෙනාට අනුස්මරණය කිරීමේ අපි හේතුපාඩ කියවීමක් සහ ඒ කටයුතු ඉෂ්ට කරනවා. රතීන්ද්‍ර කුරුවිට මහත්මයා, දැන් චීනය කියන්නේ ඉතාම දැවැන්ත සංවර්ධනයක් වෙමින් පවතින සහ වෙලා තියෙන රටක්. කොහොමද අපිට මේක වැදගත් කරගන්නේ, අදාළ කරගන්නේ? දැන් අපි බැලුවොත් එම 1978 දැන් ඩෙන් ෂියාවපින් චීන ආර්ථික ප්‍රතිසංස්කරණ කිරීම සමග දැන් ගිය අවුරුදු 40 ලොකු ආර්ථික වර්ධනයක් ලබාගෙන තියෙනවා. ගිය අවුරුදු 10 දී ඒගොල්ලෝ විවිධ තාක්ෂණික අංශ වලින් ඉහළ තලයට ඇවිල්ලා තියෙනවා. දැන් උදාහරණයක් ඇටියට දැන් අපි කතා කරන ප්‍රධානම සංකල්පයක් තමයි 4 වෙනි තාක්ෂණික විප්ලවය කියන සංකල්පය. දැන් මේ සංකල්පයේ ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. උදාහරණයක් ඇටියට ජාන තාක්ෂණය, ජාන සංස්කරණය, ඒ කියන්නේ කෘත්‍රිම බුද්ධිය. දැන් ඒ කාරණා කීපයක චීන ඉදිරියෙන් ඉන්නවා. වාසිය තමයි දැන් චීනය සහ ඇමරිකාව
දැන් තමන්ගේ තාක්ෂණය සහ භාණ්ඩ මිල කිරීම තමයි අපිට වැදගත් වෙන්නේ දැන් විශේෂයෙන් අපි ඇමරිකාවේ සහ යුරෝපයේ සමාගම් අලුත් නිෂ්පාදනයක් විශේෂයෙන් දැන් ජාන තාක්ෂණයෙන් එන දැන් පිළිකාවලට සමහර ඩොලර් මිලියනක් විතර වටිනා ප්‍රතිකාර ක්‍රම ඇවිල්ලා තියෙනවා දැන් ඒක දැන් ඒගොල්ලෝ ඉතාම අධික මිලට තමයි අලුත් තාක්ෂණය විකුණන්නේ නමුත් දැන් චීනය දැන් බැලුවොත් එහෙම ඒගොල්ලන්ගේ තාක්ෂණයේ තියෙන ඉන්ෆියුරිටි එකක් නෙවෙයි නමුත් ඒගොල්ලෝගේ අර ප්‍රයිස් කරන්නේ පොඩ්ඩක් අඩුවෙන් දැන් අපි වගේ තාක්ෂණය ඉතාම අවශ්‍ය නමුත් මිල මුදල් අඩු රටවල් තියෙනවානේ දැන් අපිට ඇත්තටම ඒ දැන් චීනය වගේ රටක තාක්ෂණික වර්ධනයෙන් අපිට ප්‍රතිලාභ ගන්න ලේසි මොකද අපිට තාක්ෂණය අඩු මිලට ගන්න පුළුවන්කම අන්න ඒක තමයි ඇත්තටම චීන තාක්ෂණික සහ ආර්ථික වර්ධනයෙන් අපිට තියෙන චීන මහජන සමූහාණ්ඩුවට වසර 70ක් සපිරීම නිමිති කර ගනිමින් ශ්‍රී ලංකා චීන මිත්‍රත්ව සංගමේ කාර්යභාරය පිළිබඳව තමයි අපි කතා බහ කරමින් ඉන්නේ වත්මන් සභාපතිතුමා ආනන්ද ගුණතිලක මහත්මයා දැන් වසර ගණනාවක සිට මේ ශ්‍රී ලංකා ඒ වගේම චීන මිත්‍ර සංගමය තුළ සිදු කරපු කාර්යතාවයන් අපේ රටට බොහොමයක් වැදගත් වුණා අපේ රටට බොහෝ දේවල් ලැබුණා මේ නිසා අපි ටිකක් මතක් කරමු ඒ ගැන අපි කරපු ප්‍රධානම කාර්යය සහ චීන ඉදිරිපත් කළ තියෙන එක මතවාදයක් ජනතාව අතර සම්බන්ධතාවය ඇති කරන්න ඕන දැන් ලෝකයේ රටවල් අතර සම්බන්ධතා ඇතිවීමේදී රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතා තියෙනවා ඒ වගේම විවිධ චීන කොමියුනිස්ට් පක්ෂයේ අපේ රටේ පක්ෂය අතර සම්බන්ධතා තියෙනවා ඊගාවට ඉතා වැදගත් දේ ජනතා දෙක අතර සම්බන්ධතා ඇති කිරීම ඒ වගේම අපිට අවශ්‍ය වෙච්ච අවස්ථාවලදී අපේ රටේ ආණ්ඩුවලට කරුණු කියලා දීලා යම් ප්‍රගතිශීලී පියවරයන් ගැනීමට අපේ සංගමය කටයුතු කළා තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් 1952 අපේ හාල් අර්බුදයක් ආවා. අපිට රබර් තිබුණා. චීනෙට රබර් තිබුණා. චීනෙට කොරියන් යුද්ධයට සම්බන්ධලා තිබුණ නිසා රබර් අවශ්‍යලා තිබුණා. අපිට හාල් අවශ්‍යලා තිබුණා. අපිට ලෝකෙන් තිබි හාල් මිල වැඩි වෙලා. ඒකින්ද අපේ සංගමය ඒ කාලේ ආරම්භ කාලේ විශාල මහජන ව්‍යාපාරයක් ගෙන් ප්‍රතිඵලයක් වශයෙන් ඒ කාලේ ආණ්ඩුව චීනය ශ්‍රී ලංකාව රබර් හාල් ගිසුම ඇති කළා. ඒක අපේ රටට ඇති වෙච්ච විශාලම වර්ධනයක්. ඒ වගේම චීනෙටත් තනි වෙලා කොංගලීටපු චීනයට මේ වාණිජ සම්බන්ධයක් ඇති වුණා. යුද්ධ ජයග්‍රහණයට විශාල කාර්යභාරයක් ඉස්ත කරපු ආධාරවන සහෝදරාත්මක රට උනේ චීනයයි. ඒකට අපිට චීනයේ ඒ දේවල් කරන අතර දැන් චීනයේ වෙන අලුත් මතවාදයක් ඉදිරිපත් කරන අපට විතරක් නෙවෙයි. ලෝකයටම අවශ්‍ය වෙන මතවාදයක්. ඒකට ඒගොල්ලන් කියන්නේ බෙල්ට් ඇන් රෝඩ් ඉනිෂියේටිව් කියලා. يعني තීරයක් සහ මාවතක් පිළිබඳ ප්‍රමුඛ තීරණයක් කළේ. ඒක 2013 චීන ජනාධිපති ෂි ජින්පින් මහතා ඉදිරිපත් කළ අදහස. ඒකත් එක්ක ඉදිරිපත් කරන්නේ ඈත පෙර දිගත්. ඒ වගේම යුරෝපයත් අතර වාණිජ මූල්‍යමය වර්ධනයක් ඇති කිරීම සම්බන්ධයෙන්. ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමය හරහා ඈත අතීතයේ ඉඳලා මේ රටවල් දෙක අතර තිබෙන සහයෝගිතාවය වර්ධනය කරන්නත් ඒ වගේම දෙරටේ සංවර්ධනීය ඉලක්කයන් ජය ගන්නත් බොහෝ කරුණු කාරණා සිද්ධ වෙලා තිබෙනවා. රතින මහත්මයා දැන් ලෝකය කියලා කියන්නේ මහා වේගෙන් දියුණු වෙනවා. තාක්ෂණය විද්‍යාව ඒ වගේම නව සොයා ගැනීම හරහා මේදී ප්‍රමුඛත්වයක් ලැබෙනවනේ චීනයට. කොහොමද මේ නව තාක්ෂණික අත්හදා බැලීම් සොයා ගැනීම් විද්‍යාව මේ දේවල් වල දැනුම අපි අපිට ළඟා කරගත යුතුයි නේද? අපිට ඇත්තටම චීනයේ තියෙන වැදගත්කම තමයි ඒගොල්ලෝ සාමාන්‍යයෙන් අඩුවට ප්‍රයිස් කරන එක සහ ඒගොල්ලෝ අතර කම්පිටිෂන් එකක් ඇති වුණාන් පස්සේ අපි වගේ අයට ඇක්සස් ගන්න ලේසි. මොකද කම්පිටිෂන් එකක් නැත්නම් අර තනි පුද්ගලයාට ඒක ලැබුණාන් පස්සේ එයා කරන්නේ Tamanට අවශ්‍ය කියන්නේ තමන්ගේ යාළුවන්ට තමන්ගේ සමීප රටවල් වලට පමණක් ඒ තාක්ෂණය ලබා දීම සිදු කරනවා. ඒක ඇත්තටම ඉස්සර වුණා. දැන් විශේෂයෙන්ම දැන් මේ සීතල යුද්ධය වෙලා දැන් දශකයකම ඇතුළත ඇමරිකාවට තනි බලයක් එීම සමගම සමහර තාක්ෂණයන් අනිත්‍යයට දුන්නේ නැහැ. දැන් මෙතන චීනය සහ දැන් රුසියාව නැවත පැමිණීමත් එක්කම ඒ තරගය නිසා අපිට අවශ්‍ය වැදගත් තාක්ෂණය අඩු මිලකට ගන්න අවස්ථාව ලැබිලා තියෙනවා. ඒක තමයි මම හිතන්නේ ප්‍රධානම කාරණාව. අනිත් කාරණාව තමයි දැන් චීනය දැන් ශ්‍රී ලංකාවට දැන් ලොකු ඉන්වෙස්ට්මන්ට්ස් කරලා තියෙනවා. දැන් කරගෙන යනවා. දැන් ඒ නිසා දැන් චීනයට අපිව වැදගත්. දැන් අපිට චීනය වැදගත්කම විතරන්නේ චීනයට අපිවත් වැදගත්. දැන් ඒක නිසා දැන් අපිට දැන් ඒ වැදගත්කම අපි දූපයෝගී කරගන්න පුළුවන් යම් යම් දේවල් ලබා කරගන්න තාක්ෂණය ලබා ගන්න. දැන් චීනෙත් ඇත්තටම යුරෝපීය සමාගම වලින් එක ගත්ත ඒගොල්ලන්ගේ විශාල මාකට් එක පෙන්නලා.
එහෙම නේ ඒගොල්ලෝ තාක්ෂණය මුලින් ගත්තේ. ඉතින් ඇත්තටම අපිට අපේ ස්ට්‍රැටජික් ලොකේෂන් එක පාවිච්චි කරලා අපිට චීනගේ බෙනිෆිට් එක අනිත් පැත්තට ගන්න පුළුවන්. ඒක තමයි ඉතමත් වැදගත් කාරණා අපි කතා බහ කරමින් ඉන්නේ. විරාමයක් අරගෙන ආයෙත් මේ ගැන කතා කරමු. චීන මහජන සමූහ ආණ්ඩුවට වසර 70ක් සපිරීම සහ ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමයට වසර 69ක් සපිරීම වෙනුවෙන් අපි මේ කතාබහ තියත් කරමින් යන්නේ දෙරටේ අන්‍යෝන්‍ය සබඳතාව කොයිතරම් වැදගත් වුණාද අපේ රටේ සංවර්ධනයට සහ අනාගත ඉලක්ක ජයගන්න කියන කාරණාවත් එක්ක. වත්මන් සභාපති නීතිඥ ආනන්ද ගුණතිලක මහත්මයා, ඔබතුමා බොහෝ කරුණු කාරණා කිව්වා අතීතයේ පටන් ඉතිහාසයේ පටන් කොහොමද මේ ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමය හරහා සිදු කරනු කාර්තව්‍යයන් වල වැදගත්කම අපේ රටට බලපාන්නේ කියලා. මම හිතන්නේ භූගෝලීය පිහිටීමත් ඊටාම වැදගත් සාධකයක් වුණා නේද මෙහිදී? මම හිතන්නේ භූගෝලීය පිහිටීම වෙන කවදාටත් වඩා අද වැදගත් වෙලා තියෙනවා. ඒ කාරණය චීනයේ ඉදිරිපත් කරලා තියෙන බෙල්ට් ඇන්ඩ් රෝඩ් ඉනිෂියේටිව් කියලා කියන තීරයක් සහ මාවතක් කියන කාරණේදී සමුද්‍රය හරහා සාමුද්‍රීය සේද මාවත කියලා කියන්නේ ඒ වැඩපිළිවෙලට ආසියාවේ උඩු උතුරෙන් ආසියාවේ ගමන් කරන ඒ වර්ධන වෙන්නේ සේදමාවතට පරිබාහිරව. එතකොට මේ අපි දූපත් රාජ්‍යයන්නේ. දූපත් රාජ්‍යයක් වශයෙන් අපිට මේ අපේ තියෙන උපාය මාර්ගයේ පීතියමට අමතරව විශාල ආර්ථික වර්ධනයක් ලබා ගන්න මේ ආර්ථික වර්ධනය කියන්නේ බිල්ට් ඇන්ඩ් රෝඩ් ඉනිෂියේටිව් කියන කාරණේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. එක හේතුවක් අපි සමතුලිතව ලෝකයේ අනෙකුත් බලවතුන් සමග, ඒ කියන්නේ චීනය, ඇමරිකාව, ඉන්දියාව, ජපානය සමග සමතුලිතව සිටගෙන අපේ ස්වාධීනත්වය පදනම් කරලා අපි පුළුවන් තරම් වර්ධනය වෙන්න උත්සාහ කරනවා නම් අපිට ඔප්පු කරලා තියෙන්නේ පෞගිය අපේ නිදහසෙන් පස්සේ කාලේ වඩාම ආධාර සියලුම ආකාරයෙන් දුන්නේ චීනයයි කියලා. ඒක අපි තව වර්ධනය කරන්න ඕන ඉදිරි කාලේ තුන. ශ්‍රී ලංකා චීන මිත්‍රත්ව සංගමය හරහා මේ කරන කටයුතු අපේ රටට වැදගත් වෙන්නේ කොහොමද කියන කාරණාවනේ අපි කතා කරමින් ඉන්නේ. රතින්ද්‍ර මහත්මයා, ඉතාමත් මේ දැන් නව තාක්ෂණයට නව ලෝකයට ගැලපෙන පරිදි මේ අන්‍යෝන්‍ය සබඳතාව සිද්ධ වෙන්න ඕනේ කොහොමද කියන කාරණාව පැහැදිලි කළා. ඇත්තටම දැන් අර ඔබතුමා සඳහන් කරපු තීරය සහ මාවත කියන තේමාවත් ඉතාමත් වැදගත් වෙනවා නේද මෙහිදී? ඔව්, ඒක තමයි. දැන් අපිට සාපේක්ෂ අනිත් කලාපයන් දිහා බැලුවොත් එහෙම දැන් අපේ කනෙක්ටිවිටි අඩුයි. දැන් අපිට ඉන්දියාවට යන්න හරි, ඉන්දියාවෙන් දැන් නේපාලට යන්න හරි, අපිට භූතානයට යන්න හරි ඉතාලම දැන් අර ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් අපිට නැහැ. අපේ එයාපෝර්ට්ස් නැහැ. මේ අපි රටවල් අතර වුණත් මේ හයිවේස් නැහැ. දැන් ඒ වගේ දැන් විවිධාකාර ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ගැටලු අපිට ගොඩ හරියක් තියෙනවා. දැන් ඒ අනුව දැන් මිච්චි දැන් වන් බෙල්ට් වන් රෝඩ් ව්‍යාපෘති හරහා දැන් ඉතින් බෙල්ට් ඇන්ඩ් රෝඩ් ඉනිෂියේටිව් කියලා තමයි ඒකළු දැන් අලුතින් කියන්නේ. දැන් ඒ හරහා අපිට දැන් අපේ හදලා තියෙනවා, හම්බන්තොට හදලා තියෙනවා. දැන් මෙතන පෝර්ට් සිටි එක වර්ධනය වෙනවා. ඒකම දැන් පකිස්තානයේ ලොකු වරායක් හදනවා. ඒකළු පකිස්තානට ලොකු බිලියන 60ක විතර ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප් වෙනවා. ඒ වගේම අපේ දියුණුවට වැදගත් ප්‍රොජෙක්ට්ස් මොකක්ද අවශ්‍ය කියලා අපි අවබෝධ කරගෙන වහම ලබා ගන්න අපි කටයුතු කළ යුතුයි. ඒක තමයි ඉතාමත් වැදගත් වෙන්නේ අද දවසේ මේ රටවල් දෙක අතර තිබෙන අන්‍යෝන්‍ය සහයෝගිතාවය වර්ධනය කර ගැනීමත් එක්ක සිදු කරන්න. අපි කතා කළේ ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමයට වසර 69ක් සපිරෙනවා. ඒ වගේම තමයි චීන මහජන සමූහ ආණ්ඩුවට ඔක්තෝබර් 1 වෙනිදාට වසර 70ක් සපිරෙනවා. මේ කාල වකවානුව තුළ අපේ රට මේ සහ චීනය අතර තිබුණු අන්‍යෝන්‍ය සබඳතා කොහොමද දෙරටේම සංවර්ධනයට අදාළ කරගත්තේ කියන කාර්තව්‍ය කතා කළා. එහිදී ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමයේ විශේෂ කාර්යභාරයක් කරලා තිබෙනවා කියන කාරණාව ඉතාම පැහැදිලි. අපි බෙහෙම ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා චීන මිත්‍ර සංගමයේ වත්මන් සභාපතිතුමා නීතිඥ ආනන්ද ගුණතිලක මහත්මයාට. ඒ වගේම තමයි එම සංගමයේ විධායක මණ්ඩල සභික මාධ්‍යවේදී රතින්ද්‍ර කුරුවිට මහත්මයා, ඔබතුමාටත් බෙහෙම ස්තුතිවන්ත වෙනවා මේ නව දැනුම කොහොමද සමාජගත කරන්න කියන කාරණාවත් එක්ක බලද්දී. එහෙමනම් අපි සිවුමන්සලෙන් සමුගෙන යන්න සූදානම්. ප්‍රාර්ථනා කරන ඔබට සුබ දවසක්.